Rashi's Cookery. Hi කොහොමද? අදත් ඔයාලා රශීස් කුකරි YouTube channel එකට මම අදත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. සුපුරුදු විදිහටම මම අදත් ඔයාලට ඉතාමත්ම රසවත් කෑමක් තමයි අරගෙන ආවේ. අද මම හදන්නේ රසම රස බ්‍රෙඩ් පොකට් එකක්. මේක ඇත්තටම ගොඩාක් ලේසියෙන් හදාගන්න පුළුවන්. ඔයාලට හවස තේ බොන වෙලාවට ස්නැක් එකක් විදිහට කන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලට රෑ කෑම එකක් විදිහටත් කන්න පුළුවන්. ඉතාමත්ම රසවත් කෑමක් තමයි මේක. මේක ඉතාමත්ම ලේසි වගේම හරිම රස කෑමක්. අපි බලමු කොහොමද මේ රසම රස බ්‍රෙඩ් පොකට් එක හදන්න කියලා. අපිට මේකට අවශ්‍ය වෙනවා මේ විදිහට පාන් පෙට්ටි කිහිපයක්. ඒ වගේම අපිට ෆිලින් එක හදා ගන්න ඕනේ. මේ විදිහට මම සිහින කපාගත් දීලුණු ගෙඩියක් ගත්තා. ඒ වගේම මේයෝනයිස්, ගම් මිරිස් සහ ලුණු ස්වල්පයක්. ඒ වගේම මම හොඳින් තම්බලා ගත්ත බිත්තරයක් මේ සිහින කෑලි වලට කපලා තමයි තියෙන්නේ. ඒ වගේම සිහින කපාගත් තක්කාලි ගෙඩියක්, අමු මිරිස් කරල් කිහිපයක්, ඒ වගේම පාන් කුඩු බිත්තරයක්. මේ ටික තමයි අපිට අවශ්‍ය වෙන්නේ. මුලින්ම මම මේ විදිහට පාන් පෙත්තක් අරගෙන මේකේ වාටි ටික කපලා ඉවත් කරගන්නවා. මම මේ විදිහට වාටි ටික කපලා ඉවත් කරගත්තට මේක අපතේ දාන්නේ නැහැ. අපිට පාන් කුඩු අවශ්‍ය වෙනවා. ඒ නිසා මම මේ විදිහට කපලා ඉවත් කරගන්න කොටස් තමයි හොඳින් ග්‍රයින්ඩ් කරලා පාන් කුඩු විදිහට ගන්න. දැන් මම මේ විදිහට වටේ කපලා ඉවත් කරගත්ත පාන් පෙත්ත අරගෙන හොඳින් මේ විදිහට තුනී කරගන්න ඕනේ. රෝල එකක් ආධාරයෙන් හරි ඔයාලට කැමති විදිහට මේ විදිහට තුනී කරගන්න පුළුවන්. දෙපැත්ත දාලා හොඳින් මේක තුනී කරගන්න පාන් පෙත්ත. මම මේ විදිහට දිගටම මට අවශ්‍ය පාන් පෙත්ත ටික තුනී කරගන්නවා. ඊට පස්සේ අපි මේ විදිහට රවුමක් ආධාරයෙන් මේ විදිහට පාන් පෙත්ත ටික රවුම් ටික කපා ගන්න ඕනේ. ඔයාලට මේකට බෝතල් මූඩියක් වුණත් යූස් කරන්න පුළුවන්. නැත්නම් කටා එකක් භාවිතා කරලා මේ විදිහට රවුම් ටික කපා ගන්න පුළුවන්. මේ තියෙන්නේ අවසානයේදී මම කපලා ඉවත් කරගත්ත පාන් රවුම් ටික. දැන් අපි ෆිලින් එක තමයි හදා ගන්න ඕනේ. මේකට මම භාජනයක් අරගෙන සිහින කපාගත්ත බීලුණු ගෙඩිය තමයි එකතු කරේ. ඒ වගේම තක්කාලි ටිකත් එකතු කරගන්නවා. අමු මිරිස්, ඒ වගේම මම තම්බලා කපාගත්ත බිත්තරෙත් මේ වෙලාවෙදිම එකතු කරගන්නවා. ඒ වගේම ලුණු, ගම් මිරිස් මේස හැඳකුත් එකතු කරගන්නවා. මේයෝනයිස් අපි මේස හැඳි දෙකක වගේ ප්‍රමාණයක් තමයි එකතු කරගන්නේ. දැන් අපි මේක හොඳින් මික්ස් කරගන්න ඕනේ. දැන් මම මේකට දෙහි පළුවක වගේ ප්‍රමාණයක් අරගෙන ඒකේ යුෂ ටික එකතු කරගන්නවා. ඊට පස්සේ මම ආයෙත් නැවතත් මේ විදිහට මික්ස් කරගන්නවා. ඊට පස්සේ මම මේ විදිහට ගෑරිප්පුවක් භාවිතා කරලා බිත්තරේ මේ විදිහට ගසා ගන්නවා. දැන් අපි කපාගත්ත රවුම් ටික බිත්තර සහ පාන් කුඩු එකේ තවරලා තමයි ගන්න ඕනේ. මේ විදිහට හොඳින් තවර ගන්න. මම මේ විදිහට අවශ්‍ය පාන් සියල්ලම මේ විදිහට තවර ගන්නවා. මේ තියෙන්නේ මම හදාගත්ත පාන් පෙති ටික. දැන් අපි මේක හොඳින් ගැඹුරු තෙලේ බැද ගන්නවා. ඒකට මම මේ විදිහට තාච්චියක් ලිපේ තියලා අවශ්‍ය ප්‍රමාණයට තෙල් එකතු කරගන්නවා. තෙල් ටික හොඳින් රත් වුණාම අපි මේක තෙල් එකට දාගමු. අපි මේක රන්නන් පාට වෙනකන් හොඳින් දෙපැත්ත දාලා බැද ගන්න ඕනේ. ඊට පස්සේ අපි හදාගත්ත පාන් පෙති ටික මම මේ විදිහට මැදින් කපලා ඉවත් කරගන්නවා. ඔයාලට පේනවා ඇති මේක කොහොමද කියලා. පොකට් එකක් වගේ තමයි තියෙන්නේ. අපි දැන් මේ පොකට් එක ඇතුළට ෆිලින් එකෙන් පොඩි ප්‍රමාණයක් දාගන්නවා. ඇත්තටම මේ බ්‍රෙඩ් පොකට් එක කියන්න බැරි තරම් ගොඩාක් රසයි. ඔයා එකපාරක් හැදුවොත් මේක දිගටම හදලා කනවා. ඒ තරම් රසයි. අනිවාර්යයෙන්ම මේ නිසා මේක try කරන්න. මේ තියෙන්නේ අවසානයේදී මම හදාගත්ත රසම රස බ්‍රෙඩ් පොකට් එක. ඔයාලට පේනවා ඇති. ඔයාලට මේක හවස ස්නැක් එකක් විදිහට හදලා කන්න පුළුවන්. එහෙමත් නැත්නම් රෑ කෑමක් විදිහට ඔයාලට ගන්නත් පුළුවන්. ඉතාමත්ම රසවත් කෑමක්. විශේෂ අවස්ථාවකට උනත් ඔයාලට හදලා කන්න පුළුවන්. හරිම රසයි. ඒ නිසා ඔයාලා අනිවාර්යයෙන්ම try කරන්න. try කරලා කමෙන්ට් එකකුත් දාන්න වීඩියෝ එක පහලින්. මගේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ඔයා අනිවාර්යයෙන්ම මගේ වීඩියෝ එකට like එකක් දාන්න. ඒ වගේම ඔයා රශීස් කුකරි YouTube channel එක subscribe කරලා නැත්නම් අතම මේ දැම්ම subscribe කරන්න. ඔයාලට හොඳයි කියලා හිතනවා නම් ඔයාගේ යාළුවෝ අතරත් share කරන්න. මගේ වීඩියෝ බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. ඊළඟ දවසේ අපි තවත් රසවත් recipe එකකින් හමු වෙමු.